ආයිබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා. අදත් මගේ YouTube channel එකට ගොඩ වැදුණු ඔයාව මම අද විස්තර කරන්න යන්නේ YouTube එකෙත් Facebook එකෙත් තියෙන වීඩියෝ කොහොමද අපි Android phone එකට download කරගන්නේ කියන එක. මම පාවිච්චි කරන්නේ Android phone එකක් හින්දා මම Android phone එකට පාවිච්චි කරන software දෙකක් ගැන තමයි දැන් කියන්න යන්නේ. මේ YouTube එකේ තියෙන වීඩියෝ කොහොමද අපි ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා කල්පනා කළොත් තියෙන ගොඩාක් හොඳ ලේසිම software එක තමයි TubeMate කියන්නේ. මේ TubeMate කියන software එක අපිට Google search bar එකේ ගිහිල්ලා type කරලා pre download කරගන්න පුළුවන්. ඉතින් මේක කරන විදිය මම මගේ phone එකේ මේ පොඩි වීඩියෝ එකකින් කරලා පෙන්නනවා. එතකොට Facebook එකේ තියෙන වීඩියෝ ඩවුන්ලෝඩ් කරගන්න අපිට ගොඩාක් apps තියෙනවා. මේ app වලින් ගොඩාක් app පාවිච්චි වෙනවා. ඒකෙනුත් මම මේ එක app එකක් මම ගත්තා. මේක ගොඩාක් ඉක්මනින් ශනිකව වීඩියෝ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒ app එක මේ තියෙන app ගොඩාක් මම ඕගොල්ලන්ට මේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන මේ වීඩියෝ එකේ දාලා තියෙනවා. ඊට අමතරව මම දැන් පාවිච්චි කරන්නේ මොන app එකද කියන එක මම මේකෙදි දැන් මේ පෙන්නනවා. එතකොට YouTube එකෙත් Facebook එකෙත් තියෙන වීඩියෝ ඉතා හොඳට හොඳ ක්වොලිටියෙන් ඉතා ඉක්මනට මේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆෝන් එකට මේ software දෙක ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ එතකොට මේ software දෙක ෆෝන් එකේ ඉන්ස්ටෝල් කරගෙන මේ Facebook එකෙත් YouTube එකෙත් තියෙන වීඩියෝ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. එතකොට එහෙම කරනකොට මේ software දෙක පාවිච්චි කරන්න එහෙම නැත්නම් මේ software දෙක පාවිච්චි කරනකොට යම් ගැටලුවක් තියෙනවා නම් මේ මගේ වීඩියෝ එකේ යටින් ලියන්න. එහෙම වුණොත් මම මේවා පාවිච්චි කරන්නේ කොහොමද මේ වීඩියෝ වලින් වීඩියෝ ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා මම ඕගොල්ලන්ට මැසේජ් කරන්නම්. නැත්නම් මම වීඩියෝ එකක් කරලා පෙන්නන්නම්. එහෙනම් ඉතින් කට්ටියට තියෙන ලොකුම ප්‍රශ්නයන්නේ මේ වීඩියෝ ඉක්මනින්ම මොබයිල් එකට ඩවුන්ලෝඩ් කරගන්න විදිය මේ software දෙක දාලා බලන්න. එහෙනම් අදත් මගේ channel එකට පැමිණ ඔබට බොහොම ස්තුතියි.